මේ තියෙන්නේ Maginto ගහන්න පුළුවන් සුපිරිම සුපිරි LED headlight එකක්. ඉතින් අපි අද බලමු මේ වීඩියෝ එකෙන් මේ headlight එක කොහොමද කියලා. සුබ දවසක් කියලා පිළිගන්නවා අපේ යාළුවෝ හැමෝම අපේ SP ELECTROZ YouTube channel එකට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ light එකේ box එකේ පැත්තෙන් ගහලා තියෙනවා AC DC general කියලා. ඉතින් මේ කියන්නේ මේකේ AC current එකකින් සහ DC current එකකින් light එක function කරගන්න පුළුවන් කියන එක. ඉතින් තේරෙන භාෂාවෙන් කිව්වොත් එහෙම මේ light එක Maginto ගහන්න පුළුවන්. battery current එකෙන් ගහන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ retail box එක. ඉතින් අර මම ඔයාලට කලින් පෙන්නුවේ wholesale box එක අපිට එන්නේ ඒ ලොකු box එකේ තමයි මේ light එක. ඉතින් මෙන්න මේ වගේ පුංචි box එකක් තමයි ඔයාගේ අතට ලැබෙනකොට ලැබෙන්නේ. ඉතින් මේකේ motorcycle headlight කියලා ගහලා තියෙනවා විශේෂයෙන්ම මේ තියෙන්නේ customers ලා 61000කටත් වඩා ඉන්න අපේ official TikTok page එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අපි දාලා තියෙන videos වලට කොච්චර views ප්‍රමාණයක් තියනවද කියලා. ඉතින් customers ලා ලක්ෂ ගණන් අපේ videos බලලා තියෙනවා. ඒ වගේම අපිට customers ලා 61000කටත් වඩා ඉන්නවා. ඔයාට අවශ්‍ය කරන ඕනම දෙයක් අපේ TikTok page එක බලලා ඒක ගැන සම්පූර්ණම විස්තරය දැනගන්න පුළුවන්. ඉතින් දැනට අපි ගාව තියෙන ගොඩක් items වල අපේ videos අපේ TikTok page එකේ දාලා තියෙනවා. ඉතින් මේ videos බලලා අපේ නම්බර් එක කන්ටැක්ට් කරගෙන WhatsApp හරහා ඔයාට අවශ්‍ය ඕනම දෙයක් ගෙදරටම ගෙන්න ගන්න පුළුවන් අවස්ථාව අපි දීලා තියෙනවා. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් අපේ TikTok page එකත් check කරලා බලන්න. මෙන්න මේ විදිහට තමයි අපිට light එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ ceramic body එකක් තමයි තියෙන්නේ. ඒ වගේම මේක 3-sided light එකක්. ඒ කියන්නේ 3D light එකක්. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මේ light එකේ build and finish එක ගොඩක්ම හොඳට තියෙනවා. ඒ වගේම මේකේ fan එකක් include වෙන්නේ නැහැ. ඉතින් ඔයාලා බලනවා ඇති ඇයි මේකේ ෆෑන් එකක් ඉන්ක්ලූඩ් වෙන්නේ නැත්තේ කියලා. ඉතින් ඒකට විශේෂයෙන්ම කියන්න ඕනි හේතුව තමයි මේ ලයිට් එක හදලා තියෙන්නේ සෙරමික් වලින්. ඉතින් ඔයාලා හැමෝම දන්නවා සෙරමික් වලින් හදලා තියෙද්දි මේ ලයිට් එකේ තියෙන හීට් එක ඉක්මනට මේ සෙරමික් බොඩි එකට උරා ගන්නවා. ඒ වගේම පුංචි හුලඟක් වැදුනත් සාමාන්‍යයෙන් හුලඟක් වදින්න අවශ්‍යත් නැහැ. මේ ලයිට් එක ඉක්මනට කූල් ඩවුන් වෙනවා. ඉතින් ඒ වගේම මේක LED light එකක් නිසා මේක 3-sided light එකක් නිසා මේ light එක වැඩි රත් වෙන්නේ නැහැ. ඉතින් අපිත් personally පාවිච්චි කරන light එකක් මේ light එක. ඔයාලට බලා ගන්න පුළුවන් මම අන්තිමට දාන්නම් මේකේ පාරේ කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අපි දැන් මේ light එක fix කරලා තියෙනවා TVS Metro bike එකකට. ඉතින් ඔයාලා හැමෝම දන්නවා ඇති TVS Metro bike එකට ampere 2.5ක වගේ බැටරි එකක් තමයි තියෙන්නේ. ඒ වගේම ඩිරෙක්ට් ලයින් එකක් නෙමෙයි හෙඩ්ලයිට් එකට එන්නේ Maginto ලයින් එකක් තමයි හෙඩ්ලයිට් එකට තියෙන්නේ. ඉතින් අපි බලමු මේ ලයිට් එක කොහොමද ෆන්ක්ෂන් වෙන්නේ කියලා මේ බයික් එකේ. ඉතින් ඔයාලට කියන්න ඕනි මේ ලයිට් එකේ ප්‍රයිස් එක දැන් මාකට් එකේ කියන්නේ රුපියල් 1650ක් වගේ මුදලකට. ඒ වගේම මේක කලින් මොටොලෙට් බ්‍රෑන්ඩ් එක යටතේ ආවා. නමුත් දැන් එන එක මොටොලෙට් බ්‍රෑන්ඩ් එක යටතේ නෙමෙයි එන්නේ. ඉතින් ඔය විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මේ ලයිට් එක පොඩ්ඩක් ගැස්සෙනවා වගේ බලා ගන්න පුළුවන්. එහෙම පේන්නේ අපේ ෆෝන් එකෙන් මේක වීඩියෝ කරද්දි පේන විදිහ. නැතුව S2කින් බැලුවහම මේ ලයිට් එක ගැස්සෙන්නේ නැහැ. ඉතින් ඒ වගේම ඔයාලට කියන්න ඕනි මේ ලයිට් එක සාමාන්‍යයෙන් ස්ටෑන්ඩඩ් එළියක් තියෙන ලයිට් එකක්. ඔයා බලාපොරොත්තු වෙනවා නම් රැටත් තවල් වගේ පාරේ යන්න මේ ලයිට් එක ඔයාලට ගැලපෙන්නේ නැහැ. ඉතින් ගොඩක් කට්ටිය ඉන්නවා බයික් එකේ ලස්සන ගැන හිතනවා. ඉතින් සමහර කට්ටිය බයික් එකට හොඳට එළිය තියෙන ෆොග් ලයිට් ගහලා හෙඩ්ලයිට් එක නිකන් අර පෙනුමට සුදු පාට එකක් දාගන්න උවමනා ඇයි ඉන්නවා. නමුත් Maginto හින්දා සුදු පාට LED හෙඩ්ලයිට් එකක් දාගන්න බැරුව ඉන්න කට්ටිය තමයි ඉන්නේ. ඉතින් ඔයාලට මේ හෙඩ්ලයිට් එක කිසිම ප්‍රශ්නයක් නැතුව Maginto බයික් එකට ගහගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා දැන් CT100 එකක් යනවා මෙතනින්. මේ CT100 එකෙත් normal light එකක් ගහලා තියෙනවා. ඒ light එක එළියයි මේක එළියයි. ඔයාම කම්පෙයාර් කරලා බලන්න කොහොමද කියලා. ඉතින් ඔය විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හැබැයි ලයිට් එකේ හොඳ එළියක් තියෙනවා. මේකේ ප්‍රයිස් එක 1650යි. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් අපිට මැසේජ් එකක් හරි කෝල් එකක් හරි දාලා ඕඩර් එකක් දාගන්න පුළුවන්.